අද තමයි මම YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් මම අද පිළිගන්නවා. ඉතින් මම අද හිතුවා ඔයාලට කියලා දෙන්න පීකුදු කරි එකක් ගොඩක් රසට හදාගන්නේ කොහොමද කියලා. අපි එහෙනම් බලමු ඒක හදන්නේ කොහොමද, ඒකට අවශ්‍ය කරන්නේ මොනවද කියලා. මම මෙතන අරගෙන තියෙන්නේ පීකුදු ග්‍රෑම් 250. මෙතන තියෙනවා මිරිස් කුඩු මේස හැඳි 3ක් තියෙනවා. ඉතින් මේ මිරිස් කුඩු ගෙදර හදපුවා, ඒ නිසා මේව ගොඩක් සැරයි. ඉතින් ඔයාලත් පුළුවන් නම් මිරිස් කුඩු ගෙදර හදාගන්න. එහෙම හදාගත්තම කෑම ගොඩක් රසට හදාගන්න පුළුවන්. මෙතන තියෙන ගම්මිරිස් කුඩු, අපිට ඕනේ ගම්මිරිස් කුඩු තේ හැඳි 2ක් විතර. මෙතන තියෙන ලුණු කුඩු තේ හැඳි 2ක්, කහ තේ හැඳි කාලා. මෙතන තියෙන්නේ කළු කුඩු තේ හැඳක්. කළු කුඩු හදන විදිය දන්නේ නැත්නම් මම කළු කුඩු හදන විදිය වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලා ඒක බලලා හදාගන්න. කළු කුඩු අවශ්‍යම නැහැ. අපිට කළු කුඩු තියෙනවා නම් ගොඩක් රසට මේක හදාගන්න පුළුවන්. මෙතන තියෙන්නේ 3-5 කුඩු තේ හැඳි 2ක් බෙදලා අරගෙන තියෙන්නේ. මෙතන මිරිස් කුඩුත් බෙදලා තමයි අරන් තියෙන්නේ. මෙතන තියෙනවා තක්කාලි ගෙඩියකින් භාගයක් කපලා අරගෙන, ඉඟුරු සුදු ලුණු හොඳට අඹරලා තේ හැන්දක් තියෙනවා. කරපිංචයි රම්පෙයි මිරිස් කරල් 3ක් පළලා අරගෙන තියෙනවා. මෙතන තියෙන්නේ බී ලුණු ගෙඩියකින් භාගයක් පොඩියට කපාගෙන. අපි එහෙනම් බලමු කොහොමද මේ පීකුදු කරිය හදාගන්නේ කියලා. ඉතින් මේ පීකුදු ටික හොඳට ලේ යනකම් ඔයාලා හොඳට සෝද ගන්න. 5 පාරක් විතර හොඳට සෝද ගන්න. දැන් මම මේකට ලුණු කුඩු තේ හැඳි 2කින් ටිකක් ඉතුරු වෙන මම දාගන්නවා. අපිට රස බලලා දාගන්න පුළුවන්. ඊළඟට කහ කුඩු තේ හැඳි කාලයි බෙදගත්ත 3-5 කුඩු ටිකයි බෙදගත්ත මිරිස් කුඩු මේස හැඳි 3යි. මම ගම්මිරිස් කුඩු තේ හැඳි 2ක් එකතු කරනවා. මේ ටික දාලා අපි හොඳට මේ පීකුදු ටික මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මේ විදිහට හොඳට මේ 3-5 ටික මේකට වදිනකන් අපේ විනාඩි 5ක් විතර මේක මෙහෙම තියලා තියෙනවා. දැන් මම භාජනයක් ලිපේ තියාගත්තා. ඒකට මම තෙල් මේස හැන්දක් විතර එකතු කරගන්නවා. ඒක හොඳට රත් වීගෙන එනකොට මම කපාගත්ත ලුණු ටික එකට එකතු කරගන්නවා. ඒ වගේම අමු මිරිස් ටික, කරපිංච, රම්පේ මේක එකතු කරලා මේ ටික ඔක්කොම අපි හොඳට මේ ටික ටෙම්පරාදු කරගන්න ඕනේ. ඉතින් ඔයාලා බලන්න ඇති මම එනසාල් කරාබු නැටි කුරුළු පොත්තු ඇයි මේවා දාන්නේ නැත්තේ කියලා. මම කියවනේ මම කළු කුඩු එකක් දානවා කියලා. ඉතින් මේ කළු කුඩු එකට මේ දේවල් ඔක්කොම දාලා තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා අපිට ආයෙත් ඒ දේවල් වෙනම එකතු කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලා කළු කුඩු එක දාන්නේ නැත්නම් ඔයාලට මේ වෙලාවේදී මේකට එනසාල් ඇටයක්, ඒ වගේම කරාබු නැට්ටක් 2ක්, කුරුදු පොතු කෑල්ලක් දාගන්නත් පුළුවන්. ඉතින් මේක මේ විදිහට හොඳට බැදීගෙන එනකොට මම හොඳට අඹරගත්ත ඉඟුරු සුදු ලුණු පේස්ට් එකේ තේ හැන්ද මේකට එකතු කරගන්න. දැන් මේ ටික අපි ටිකක් බැදෙන්න දෙමු. ඉතින් මේ විදිහට ලුණු ටික හොඳට ටෙම්පරාදු වීගෙන එනකොට, රන්වන් පාට වීගෙන එනකොට අපිට පුළුවන් අපේ පීකුදු මිශ්‍රණය මේකට එකතු කරගන්න. එකතු කරලා දැන් අපි ගින්දර අඩු කරගමු. දැන් මේක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මේ තියෙන්නේ පීකුදු තිබ්බ භාජනය. මම මේකට වතුර මිලිලීටර් 60ක් එකතු කරගන්නවා. වතුර මිලිලීටර් 60ක් කියන්නේ මෙන්න මේ වගේ කප් එකකින් එකක් වගේ. මේ වගේ පොඩි ප්‍රමාණයක් තමයි අපි වතුර එකතු කරගන්නේ. දැන් මේ මස් තිබ්බ භාජනයේටම ඒ වතුර ටික එකතු කරලා ඒක පොඩ්ඩක් හොඳට කලවම් කරලා අරගෙන මම මේ වතුර ටික ඔයාලට පේනවනේ මේ වතුර මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් තමයි මම දාගන්නේ. ඔන්න ඔච්චරයි වතුර.
ආයෙත් මේක හොඳට කලවම් කරගන්න. කලවම් කරලා අපි මේක පියනකින් වහලා හොඳට උයාගමු. දැන් විනාඩියක් විතර ගියා. මම මේ වෙලාවේදී පොඩියට කපාගත්ත තක්කාලි කෑලි ටික මේකට එකතු කරගන්නවා. එකතු කරලා අපි ආයෙත් මේක වහලා අඩු ගින්දරේ උයාගමු. ඉතින් දැන් මේ හරියටම විනාඩි 10කට විතර පස්සේ දැන් හොඳ සුවඳක් එනවා අපේ පීකුදු කරියේ. දැන් මම මේක පොඩ්ඩක් ආයෙත් කලවම් කරගන්නවා. කලවම් කරලා මම මේ වෙලාවේදී මම හදාගත්ත කළු කුඩු මිශ්‍රණයෙන් තේ හැන්දා මේකට එකතු කරගන්නවා. ඉතින් වතුර වැඩි කරගන්න එපා මේ පීකුදු එකට. මොකද පීකුදු වලින් වතුර උනනවා ගොඩක්. ඒ වතුර වලින් තමයි මේක තැම්බෙන්නේ. වතුර වැඩි කරගත්තොත් ඔයාලා මේක රසට ගන්න බැරි වෙනවා අපිට. ඉතින් මම ආයෙත් ලුණු රස දැන් පොඩ්ඩක් බලලා මදි නම් ටිකක් දාගන්න පුළුවන්. මට ලුණු රස ඇති. මම ඒ නිසා මේකයි වහලා තව විනාඩි 10ක් අඩු ගින්දරේ උයා ගන්නවා. ඉතින් දැන් විනාඩි 10ක් හරියටම ගියා. මම මේක අඩු ගින්දරේ මේ විදිහට හිඳනකම් හොඳට උයා ගත්තා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත පීකුදු කරි එක. ඉතින් මේක හරිම සුවඳයි, හරිම රසයි. ඉතින් අපිට මේක මේ විදිහට හදාගත්තම මේකයි බතුයි කන්න පුළුවන්. වෙන දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න මම කියලා දීපු විදිහට. මේක හදන්න කලින් ඔයාලට පුළුවන් නම් අර මම කියලා දීපු විදිහට කළු කුඩු මිශ්‍රණය හදාගන්න. ඒකෙන් තමයි මේක ගොඩක් රස වෙන්නේ. ඒ වගේම සුවඳ වෙන්නේ. ඉතින් ඒක අපිට මස් මාළු වලට ඒ වගේම ව්‍යංජන වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකත් බලලා හදාගන්න. අත් තමයි මම YouTube channel එක ඔයාලා subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේ මේ ළඟම තියෙන bell icon එකත් click කරන්න. එතකොට අපි අරගෙන යන වීඩියෝස් ඔයාලට ඉක්මනටම බලා ගන්න පුළුවන්. එහෙනම් මම තවත් දවසක මේ වගේ රසවත් කෑමක් අරගෙන එන්නම් ඉක්මනටම ඔයාලගේ ගෙදරට. ඔයාලට සුබ දවසක්.